කවුද බලන්න ඩැකෝ නෑ ගෑණිගේ දරුවගේ තාත්තා වගේ ඇඳුමක් ඇඳලා එන්න එපා. ඔය බර්ත්ඩේ බොයි බං. ඒ කෝටි ගණන් දෙන පාටි කන සල්ලි තියෙන ඇඳුමක් ගන්න සල්ලි නැති. බය ඉතින් කරවන්නේ. මොනවා අපේ ඇඳුම. ඒ වරෙන් කේක් එක ගිනි තියන්න යන්නේ. ඒ මොකෝ ඒ කේක් එක ගිනි තියන්නේ? එහෙම තමයි බං මෙව්වා. ආ. ඉතින් මං පිස්සු වගේ බං මේ මුන්ගේ වැඩ නම් බං මේ රෙදි මේ සල්ලි වියදම් කරලා මේ කේක් හදලා මේ අර බලන් 5000 කේක් හදලා ඒක ගිනි තියන්නේ මුන්ට ටැක්ස්. ඔබතුමිය වැඩි පේන්නේ නෑනේ. ඔබතුමිය අනාථ වෙලා කුජිත වෙලා පජාත වෙලාද? පිස්සුද? මං ෆිල්ම් තුන හතරක රඟපාලා තියෙන ෆිල්ම් තුන හතර තාට්ටි දාසින් එනවා. ඒතකොට ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් මං ෆිල්ම් ඕනේ නෑ. මගේ අර ඩාන්සස් වල තියෙන මං අර එහෙම එහෙම නෑ. මගේ නමේ අර ටයිටල් එක තියෙන අර මේ සිනමාවේ කැලෑපත්‍රය කියලා. ඔව් දන්නේ නැද්ද? බලන්න. උන් දන්නේ ඉතින් මයික් අරන් මට කියවන්න තමයි. උන් දන්නවද මං නටන හැටි? අර ගෙදරත් දෙන්නෙක් ඉන්නේ මං නටන. උන් දන්නේ නෑ අපි නටන හැටි. නේද මෙයා? ඒ මේ ඒ බර කෙළුව අර හිල් වෙන්නට තොට එව්වෙන් වැඩක් නෑනේ තෝ නටපන්කෝ. මං නිකන් කාන්දේ වගේ මේ සීන් එක ඈ නෑ.